ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ මම කොහොමද හෙට දවසට කියන්නේ ඉරිදා නිවාඩු දවසනේ. ඉතින් ඒ දවසට ලෑස්ති වෙන්නේ කියලා. ඉතින් සෙනසුරාදා මම මේ විදිහට ඉරිදා දවසට අවශ්‍ය දේවල් ලෑස්ති කරගන්නවා. ඉතින් ඉරිදා දවල්ට බත් උයන නිසා මම ඒකට අවශ්‍ය දේවල් මට කලින් ලෑස්ති කරන්න පුළුවන් දේවල් ලෑස්ති කරනවා. ඉතින් හෙට කහබත් උයන නිසා දවල්ට මම අල ටිකක් තැම්බෙන්න තිබ්බා. අල ටිකක් තැම්බෙන්න තියලා ඒක හෙට තෙල් දාලා ගන්න. ඊට පස්සේ මම ලෑස්ති වෙන්නේ පොලොස් එකක් හදන්න. ඉතින් පොලොස් නම් ටින් පොලොස් ඇත්තටම පොලොස් දැන් මේ ටිකේ ඇවිල්ලා නැහැ. ඉතින් ඒ නිසා මම කන්න ආස නිසා ටින් පොලොස් එකක් ගෙනාවා. ඒක තමයි මම මේ හදන්න ලෑස්ති වෙන්නේ. සුදු ලුණු ටික ඉඟුරු කෑල්ලත් එක්ක මම තලාගෙන ඒකටම අවශ්‍ය කරන අනිත් දේවල් ටිකත් එකතු කරලා මම තෙල් ටිකක් ලිපේ තියලා මේ විදිහට අබ ඇට ටිකක් එකතු කරනවා. ඊට පස්සේ එකතු කරනවා අර හදාගත්ත කපාගත්ත ලුණු ටික තලාගත්ත සුදු ලුණු ඉඟුරු ටික. ඊට පස්සේ මම ඒක ටිකක් වෙලා බැදෙනකොට ඒකට එකතු කරනවා තුන පහ කහ කුරුඳු කුඩු මිරිස් ඒ වගේ දේවල්. ඊට පස්සේ ඒක විනාඩි කිහිපයක් මේ විදියට හොඳට බැදෙන්න තියලා මම පොලොස් එකට ලුණු ටිකක් විතරයි එකතු කරන්නේ. අනිත් දේවල් සියලුම දේවල් මම එකතු කරලා තියෙන නිසා තෙල් එකටම ඊට පස්සේ මේ විදිහට එකතු කරලා හොඳට කලවම් කරනවා. ඇත්තටම මේ පොලොස් එක අපි සාමාන්‍ය පොලොස් ගෙඩියක් වෙනවා වගේ රස නැහැ. ඊට පස්සේ කිරි එකතු කරනවා. කිරි එකතු කරලා මං කිරි එකෙන්ම තමයි උයාගන්නේ. මේ විදිහට වහලා අඩු කින්දරේ තියලා උයා ගන්නවා. ඊට පස්සේ මම පරිප්පු ලෑස්ති කරනවා. විශේෂයෙන් පරිප්පු දෝනි ගොඩක් මාස දෙයක් පරිප්පු. ඉතින් එයාට මේ දවස්වල මිරිස් කන්න බෑ. එයාට පුංචි ප්‍රශ්න නිසා මිරිස් දෙන්න එපා කියලා තියෙන නිසා මම මේකට මිරිස් එකතු කරන්නේ පරිප්පු එකට 3-5 කහ ගම් මිරිස් කුඩු චුට්ටක් කුරුඳු කුඩු ඒ වගේ දේවල් විතරයි එකතු කරන්නේ. මේ විදිහට ඒකත් මම කිරි එකෙන්ම උයා ගන්නවා. මොකද මම හෙට ඊට පස්සේ මේක පුංචි ටෙම්පරාදුවක් දාලා ගන්න බලාගෙන තමයි කිරි එකෙන්ම උයා ගත්තේ. ඉතින් මේ තියෙන මම දැන් පොලොස් එක උයා ගන්නවා. මම ඒකට කළු කුඩු ටිකක් එකතු කරනවා. උඩින් බාන ලම් වෙනකොට ලිපින් ගන්න නම් වෙනකොට කළු කුඩු. අල එක තැම්බිලා දැන් තියෙන නිසා මම අල එක රස්නේ යනකම් එකතු වෙන භාජන ටික හොදන. එතකොට ගොඩක් එකතු වෙන්නේ නැහැ අවසානෙට. මොකද අද ටිකක් වැඩිපුර එකතු වෙන දවස බත් උයනකොට ගොඩක් දේවල් එකතු වෙනවා. ඉතින් ඒ නිසා මම එකතු වෙන වෙලාව ලැබෙන විදිහට ටික ටික මේ විදිහට හොද ගන්නවා. ඉතින් ඒක හොදලා ඉවර වෙනකොට අල එකක් නිවිලා මේ විදිහට අල ටික පොතු අර ගන්නවා. මම හෙට තමයි අල එක තෙල් දාන්නේ. අද මේ විදිහට පොතු අරගෙන තම්බලා පොතු අරලා ෆ්‍රිජ් එකේ තියාගන්නේ. අලගෙඩි ටිකක් කුඩා සයිස් ඒවා නිසා මම දෙකට විතරයි කපන්නේ. ඊට පස්සේ කහ ටිකක් එකතු කරගන්නවා. මොකද මම තම්බනකොට ලුණු එකතු කරන නිසා. හෙට මදි පාඩුවක් තිබුණොත් එකතු කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට උයාගත්තු ඒවා මම භාජන වලට දාලා නිවෙන්න තියෙනවා. මේ තියෙන්නේ පොලොස් එක. මේ තියෙන්නේ මම උදේ බබාලට හැදපු ක්‍රේප්ස් හැදුවා. ක්‍රේප්ස් හදලා ඉතුරු ටික තමයි පිටි මිශ්‍රණය මේ. ඉතින් මට ඉතුරු වුණා උදේ බබාලට ඒ හදපු එකෙන් පිටි ඉතුරු වුණා. අනිත් එක මට කිරිත් ඉතුරු වුණා. ඉතින් ඒකට මම තව පිටි ටිකක් ලුණු කහ කුඩු මේවා දාලා මේ විදිහට මිශ්‍රණය හැදුවා. හෙට උදේට ආප්ප හදන්න නැහැ. පෑන් කේක් හදන්න හිතාගෙන. මේ තියෙන්නේ මම උදේම තැඹුම් හොද්දක් හැදුවා. තැඹුම් හොද්දක් කියන්නේ අපේ සාමාන්‍යයෙන් හරිම විදිහට හදන එකක් නෙමෙයි. මම මේ දවස්වල මහත්තයා එළියට යන නිසා යාට දෙන්න තමයි විශේෂයෙන් මේක හැදුවේ. මේකට මම මට තියෙන දේවල් එකතු කරලා තැඹුම් හොද්දක් හදලා තියෙන්නේ මම මේ. ඉතින් ඔන්න මේ මට එකතු වුණ භාජන ටික. දැන් මම මේ ටික හොදන්න ඕනේ, ලිප පිහන්න ඕනේ. ඉතින් කුස්සිය තිබ්බ විදිහට මාපව් තියාගන්න එපයි. ඒ නිසා මම ඉස්සල්ලාම ලිප ඔක්කොම තියෙන භාජන ටික සින්ක් එකට දාලා ලිප පිහනවා මේ විදිහට. මොකද දැන් රැට අහපව ලොකුවට දෙයක් කියෙන්නේ නැහැ. ඒ නිසා ගොඩාක්ම
මේ අපිරිසුදු වීමක් වෙන්නේ නැති නිසා මම ටිකක් ලිප හොඳට පිහා ගන්නවා. නැවත රැට ගොඩක් පිහන්න ඉතුරු වෙන්නේ නැහැ ඒ නිසා. ඊට පස්සේ මම භාජන ටිකත් හොදලා කුසිය තිබ්බ විදිහටම ලෑස්ති කරගත්තා. මේ තියෙන්නේ මම සියලුම දේවල් හොදලා සිංක් එක හොදලා ලෑස්ති කරගත්තා. ඉතින් මේ තියෙන්නේ මම ඔයගොල්ලන්ට කියලා තියෙනවා මම පෝස්ට් වලදී මම සාමාන්‍ය විශේෂ අතුරුපසක් හදනවා පැන් රස කෑමක් ඉරිදට. ඉතින් මම මේක ලෑස්ති කරේ මං ඊයේ හවස. මේක මම වෙන වීඩියෝ එකකටත් එක්කලා මම හැදුවේ. ඉතින් ඊයේ හවස හදලා මම ෆ්‍රිජ් එකේ තිබ්බේ. මේක ගොඩක් අය දන්නවා මෙහි ඉන්න අය ඔක්කොම දන්නවා ටිරාමිසු. ඉතින් මේක ගොඩක් යුරෝපයේ ගොඩක්ම ප්‍රසිද්ධ අතුරුපසක් හරිම රසයි ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. ඉතින් බබාලා ආස නිසා මටත් ලේසි නිසා මේ අතුරුපස තමයි මම මේ සැරේ මේ ඉරිදට හැදුවේ. ඉතින් එහෙනම් මේ තමයි මගේ ඉරිදා දවසට ලෑස්ති වෙන විදිහ.